මොනවද ඌට පටේනෝ යන්නේ? ඔව් පොඩි ළමයෙකුගේ. අර බේත මේ හිටපු ඔය බෑ මොන ඇඟිලි මෙහෙට ඇවිල්ලා ගත්තම හරි. අනේ අර එහා පැත්තේ ගොයන් ටික අපි පොඩ්ඩක් ගලවන්න බෑ ආයෙ පැත්තේ. ආයෙ ගලවන්න බෑ. අපිට වයින් වෙයි එතකොට. හොඳට ලං කරපන්. ආ දැන් බාගෙ රෙඩි ගිහිල්ලා. බෑ. මෙහෙට ඇවිත් ගන්න බැයි දිගටම. ණයටත් මහා ඌ දන්නවා දැන්. ඌ දන්නවා දැන් අපි ඉන්න බව. දන්නද ඌ? අඩේ කාලක් ගිහලා නෑ. බාගේ යම්. ආයේ ටිකයි ගිලපිය ඔක්කොම ටිකයි. ගිහින් පළ ගහක් ඇති. ගිලිලා තමයි ආයේ. ආ ඕක අතාරින්න නෑ. අතාරින්න ගිහින්. මොන ක්‍රමයකින් ඕන මෙච්චර කෙටින ගිලින. හොල්ලන්න එපා බං. මේක ළඟට යනවනේ. නෑ ආයෙ උඩ. ආයෙ ගහන්න බෑ කිසි දෙයක්. ආයෙ කිසි දෙයක් කරන්න බෑ ඌට. ෆොටෝත් ගහපල්ලා. අපිට පෙන්න බලව එකක් ඒගොල්ලෝ. අර හොඳ පෙන්නනවා. ඒ අර ඉඳන් ඒ බයයි ඒ. ණයත් දිගට ගන්න ඉන්න. නෑ දිගට ගන්න. ඕකෙන් ගැහුවද? කොහොමද? එපා හොල්ලන්න එපා. එන. කොහෙන්ද බලන්න? කියන්නේ. එපා එපා බං යයි යයි. යන්නේ කොහෙද ආයේ මොකක් ආයෙ කොහෙ කරන්නේ? යන්න දෙන්නගේ එක්කෙනෙකුට හෙල්ලෙන්න බෑ. ඔම් බලන්න. එන කො දෙන්න බෑ. නයා ඩිංග ඩිංග ගිලිනවා තව. ඔව් ඔව්. හරියට පේන්න මට පේන්නේ. දෙන්නම ගන්න. ආයෙ මොනවද ආයෙ දැන් ගිලලා තියෙන්නේ ටිකක්. හොළඟට හිත ඇති මොකද මේ වුනේ කියලා. දැන් මැරෙලා ඉන්නේ. බලන්නේ. බලන්නකො නේ. ආයෙ ඩිංගයි තියෙන්නේ. ඉතින්. ඒයි ඔන්ට මේ ගිලිනවා මේ ටික ටික. ඔව්. ඒයි. දැන් හොර දාන්න එපා. ඔව්. විසයි. ඇති ඇති. ඇති. ආම් බලන්න අර කොච්චර එන්න බෑලු. එන එන මෙහෙන් එන වෙන. ආ යන්න බාන්න ළඟ. යන්න එපා බං හොල්ලන්න එපා. දැන් ළඟට යනවනේ උඹලා. ඔව් එන සන්තු එන. ඕක ගලවන්න බෑ ආයෙ. මේක අතක අඩේ ඔයි බෑ. ආ කාලයි ගිලපියා. කෑ ගහන්න කෑ ගහන්න මරලා. කෑවා නම් ඉවරයි අපි. අපි ඉඳලා යනවා මේකේ. මම යන්ට ආවේ දඩි පිටියේ. ගියා නෑ ඒ බෑ ගිලප එක ගන්න මම බෑ. දීයා උඩහට යන්ට ආවේ. මේ නයා කොහෙද? නයා අත ගත්තේ. අල්ලගෙන මූ එමේ වැදෙනවා..